හැලෝ හැමෝටම ඉතින් ඔයාලව අද සාදරයෙන් පිළිගන්නවා JNSL YouTube channel එකට. ඉතින් අද මම ඔයාලට ගෙනල්ලා තියෙන රුපියල් 33000ක් වගේ වෙද්දි low budget එකකට සුපිරි PC එකක් build කරන වීඩියෝ එකක්. ඉතින් කාලයකට පස්සේ වීඩියෝ එකක් කරේ. ඉතින් මේකේ ගොඩක් games ඔයාලට play කරගන්න පුළුවන්. Far Cry 5 එතකොට GTA V වගේ games, PUBG mobile එක, PUBG PC Lite එක වගේ games play කරගන්න පුළුවන්. ඔයාලට මේකේ කිසිම අවුලක් වෙන්නේ නැහැ. ඉතින් බලමු මොකද්ද මේකේ processor එක කියලා. ඉතින් මේකේ processor එක විදිහට මම අද අරන් තියෙන්නේ i5 second gen processor එකක්. ඉතින් ඒක රුපියල් 4950ක් වගේ වෙනවා කියලා තමයි නියෝවියු කියන shop එකේ website එකේ දාලා තියෙන්නේ. ඉතින් මේක i5 second gen i5 2400 කියන processor එක. ඉතින් බලමු මේකේ specs කොහොමද තියෙන්නේ කියලා මේ processor එකේ. ඉතින් මේකේ specs ගැන කතා කරාම මේකේ cores 4ක් තියෙනවා. ඒතකොට threads 4ක් තියෙනවා. normal speed එක 3.1 GHz තියෙනවා. එතකොට overclock කරොත් මේකේ 3.4 GHz වලට එනකම් වැඩ ගන්න පුළුවන්. ඉතින් මේක 6GB Intel Smart Cache memory එකකුත් අපිට හම්බ වෙනවා. ඉතින් මේකට watt 95ක් ඉල්ලනවා අපේ processor එකට. එතකොට අපි motherboard එක බලමු අපේ. ඉතින් මේක 61 3rd gen motherboard එකක් රුපියල් 5000ක් වගේ වෙනවා කියලා තියෙනවා Baikery කියන shop එකෙන්. ඉතින් මේක ඔක්කොම එකතු කරාම අපිට 33000ක් වගේ වෙනවා මේ build එක කරන්න. ඉතින් ඒ ගානට ගොඩක් වැඩක් කරගන්න පුළුවන් PC එකක් මේක. රුපියල් 5000ක් වගේ වෙනවා අපේ motherboard එක. H61 3rd gen motherboard එක. ඉතින් මේකේ RAM එක බලමු. ඉතින් RAM එක 8GB RAM එකක්. 8GB RAM එකක් ඕනෙම වගේ දැන් game ගහද්දි නම් ඉතින් gaming වලට 8GB මදිත් එක්ක දැන් ඒ උනාට low budget එකට කරන හින්දා අපිට 8GB එකක් දානවාද වැඩේට. ඉතින් මේක රුපියල් 5900ක් වගේ වෙනවා කියලා තමයි දාලා තියෙන්නේ Baikery කියන shop එකෙන්. ඉතින් ඒක 3 months warranty වට හම්බ වෙනවා මේකෙන්. මේ RAM එකට. ඉතින් මේක රුපියල් 5900කට 8GB RAM එකක් අපේ system එකට add කරගත්තාම ඒක ගොඩක් හොඳයි performance එකෙන් වැඩි හින්දා. ඉතින් මේකේ hard disk එක මම ටිකක් අඩු hard disk එකක් දාලා තියෙන්නේ. ඉතින් 250GB hard disk එකක්. ඉතින් ඒක ගාන අඩු කරන්න කරපු වැඩක්. ඉතින් මේක රුපියල් 1300ක් වගේ තමයි මෙන්න මේ hard එක. 250GB එක. ඉතින් ඔයාලට මේක මදි වගේ නම් 320GB හරි 500GB හරි hard disk එකකට මේකෙන් මාරු වෙන්න පුළුවන්. එතකොට ගාන වැඩි වෙනවා අපේ. ගාන වැඩි වෙන හින්දා ගාන අඩු කරගන්න ඕන හින්දා මම 250GB hard disk එකකට ගියා. ඉතින් පොඩකින්ද වැරදුනාද? අනේ. හරි ඉතින් මේකේ power supply එක අපේ පොඩකින්ද මම graphic card එක ඔයාලට පෙන්නුවේ නෑ වගේ මට මතක. හරි මේක තමයි අපේ graphic card එක. ඉතින් මේක ගොඩක් හොඳ graphic card එකක් gaming වලට. ඉතින් මේකේ ගොඩක් games ගහන්න පුළුවන්. 2019 වගේ games උනත් low හරි දාලා ගහන්න පුළුවන්. ඒකල මම හිතනවා මේකේ පට්ටම VGA එකක් මේ VGA එක. ඉතින් මේක 2GB VGA එකක් GTX 770 VGA එක. ඉතින් 760 VGA එක සමාන වගේ මේකේ performance එක යනවා. ඊට වඩා පොඩ්ඩක් වගේ වැඩි මේකේ 770 VGA එකේ. ඉතින් මේකට watt 450ක් ඉල්ලනවා මේ VGA එකට. ඉතින් මේක අපේ වැඩේට නියමයි. මේකේ ගොඩක් games ගහන්න පුළුවන්. ඒ කියන්නේ GTA V වගේ high වගේ දාලා ගහන්න පුළුවන්. එතකොට Origins වගේ games, තව PUBG Mobile, Fortnite, CS:GO, PUBG Lite එකත් ගහන්න පුළුවන් ඔයාලට. තව ගොඩක් games මේක ගහන්න පුළුවන්. ගොඩක් games මේකේ හොඳට වැඩ කරනවා. එහෙම lag වෙන්නේ නැහැ. FPS 40ක් හරි යනවා උපරිම. low හරි දාලා ගහන්න පුළුවන් මේ VGA එකේ අලුත් games උනත්. ඉතින් මේ VGA එක අපේ වැඩේට ගොඩක් හොඳයි. 12750ක් වෙනවා මේ VGA එක නියෝවියු කියන shop එකේ දාලා තියෙන ගණන් ඕන. ඉතින් මේකත් add කරාම තමයි අපේ ගාන වෙන්නේ. ඉතින් මේකේ power supply එක විදිහට මම 500 watt power supply එකක් අරගෙන තියෙනවා. ඉතින් අපේ VGA එකට watt 450ක් ඉල්ලනවා. ඉතින් අපේ මුළු system එකට 500 watt power supply එකක් මම යොදාගෙන තියෙනවා අද වැඩේට. ඉතින් මේකේ රුපියල් 1100ක් වගේ වෙන්නේ මේ power supply එක. ඉතින් ටිකක් හොඳ ඒවායින් බලලා ගන්න power supply ගද්දි. ඉතින් මොකද සමහර power supply වල 500 watt දෙනවා කියලා දෙන්නේ මේ 450 watt. ඒ වගේ අර සාමාන්‍ය නිකන් ඒවා. ඉතින් චුට්ටක් branded එකක් ගන්න බලන්න. ටිකක් හොයලා බලලා හොඳ වර්ගයකින්. ඉතින් එතකොට අපේ system එකට power හොඳට හම්බෙන හින්දා. ඉතින් අපි බලමු මේකේ casing එක මොකක්ද කියලා. ඉතින් casing එක සාමාන්‍ය casing එකක් මම ගත්තේ අද වැඩේට. මම casing එක නැති වෙලා. ඩකින්න මම casing එකක් ඔයාලට පෙන්නන්න. connection එක slow වෙලා තින්නේ හොඳටම. ඕනේ මේ තින් මගේ casing එක. හරි මේක තමයි ඉතින් casing එක.
Golden Field gaming කේසින් එකක් මම අද වැඩේට යොදා ගන්නවා USB 3.0 තියෙන කේසින් එකක්. ඉතින් මේක රුපියල් 2050ක් වගේ වෙන්නේ. ඉතින් මේකේ ලුක් එක ඇත්තටම හොඳයි, ගොඩක් හොඳයි. ඉස්සරහට අපිට RGB වගේ ෆෑන් එකක් ගහගන්න පුළුවන් ඉස්සරහට මේ කේසින් එකේ. ඉතින් මේක ගොඩක් හොඳයි. ලෝ බජට් එකට බිල්ඩ් එකක් කරන කෙනෙක්ට සාමාන්‍යයෙන් කූලිනුත් හොඳට තියාගන්න, ලස්සනට තියාගන්න පුළුවන් අපේ PC එක. මේකේ සින් එක ඇත්තටම හොඳයි. මේක ගොඩක් කට්ටිය පාවිච්චි කරන කේසින් එකක්. ඇත්තටම ලස්සන කේසින් එකක් ඉතින් මේක. ඉතින් මේ වීඩියෝ එක දැනට ඉවර කරනවා. ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බෙමු අපි. ඉතින් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා bell icon එක click කරලා තියාගන්නවා. මම දාන videos ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඉතින් PC build videos ගොඩක් ගේනවා ඉස්සරහටත්. ඉතින් bell icon එක click කරලා subscribe කරලා තියාගන්න. ඉතින් මේ වීඩියෝ එකට ඔයා කැමති නම් like එකක් දාන්න. ඉතින් හැමෝටම සුබ දවසක්. තවත් වීඩියෝ එකකින් හම්බෙමු.